ඉතින් ආයුබෝවන් කියලා සියලුම දෙනා පිළිගන්නවා වටපිට YouTube නාලිකාවට. ඉතින් මං අද ඔයගොල්ලන්ට පෙන්වන්න හිතුවා හම්බන්තොට වරායට කොහොමද නැව් වලින් වාහන එන්නේ කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට පේන්න තියෙන එහෙම වාහන ආපු විශාල නැව් දෙකක්. මේ නැව් වල විශාල වශයෙන් වාහන එනවා. ඉතින් ඒ ආපු වාහන තමයි ඔය ඉස්සරහා පාක් කරලා තියෙන්නේ. මේ වාහන 3000 4000 වගේ විශාල වශයෙන් අලුත් වාහන ඇවිල්ලා ඔන්න ඔය වගේ නැව් වලින් ඇවිල්ලා ඔතන ඉස්සරහා පාක් කරලා තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අලුතෙන්ම ආපු වාහන. ඊට පස්සේ මේ එතෙන්ට ආවන් පස්සේ තමයි වාහනවල අයිතිකාරයෝ ඇවිල්ලා මේ වාහන ක්ලියර් කරලා එළියට ගන්නෙ. අලුත්ම විසෙල් වගේ වාහන ගොඩක් මේ දවස්වල මේ වරායට එනවා. ඉතින් මේ තියෙන මං දවල් කාලේ ගත්ත වීඩියෝ එකක්. ඉතින් මේ මං නැවේ ඉඳගෙන තමයි ගත්තේ. මේ නැවෙන් වාහන ඔන්න ඔහොම තමයි එළියට ගන්නෙ. ඩ්‍රයිවිං කරගෙන ගිහිල්ලා අරම ඈතින් පාක් කරලා තියෙන වාහන ටික.